අයිබෝවන් ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම මේ අද පෙන්වන්න යන්නේ ඇඳුම බොහොම ඉක්මනට මේ ලේසියෙන්ම කපලා මහන්න පුළුවන් එකක්. මේකට මුකුත් බ්ලොක්ස් නැහැ. රිද්දෙන්ම කපලා මහ ගන්න පුළුවන් එකක්. මම වැඩියෙන්ම මේක දැම්මේ ආධුනිකයන්ට. ඉතින් මොකද ඒගොල්ලන්ටත් සමහර අයට මගේ ඩිසයින්ස් අමාරුයි කියලා මට ලියනවා. ඉතින් මම ඒගොල්ලන්ට මේ ලේසි එකක් කරනවා. ඉතින් මේකට බ්ලොක්ස් මුකුත් නැහැ. රිද්දෙන්මයි ඇඳලා කපන්නේ. ඉතින් අපි පටන් ගමු. ඒක එහෙනම් කරන්න. මේ තියන්නේ පපුව යටමින්ම එතන ඉඳලා අඟල් එකහමාරක් උඩට ගිහිල්ලා පළමුව මේ විදිහට පොඩ්ඩක් කෙලින් වගේ ඇවිල්ලා මේ පපුව යටමින්ම දක්වා මේ විදිහට ඇඳ ගන්නවා. ඉලාස්ටික් එක එන්නේ මේ විදිහට හැඩයට. එතකොට දැන් කර කපන්නේ කර අපි ඉස්සෙල්ලා කපන්නේ ඉදිරිපස නෙමෙයි. අපි කර ඉස්සෙල්ලා කපන්නේ පිටිපස. මේ බලන්න මම කර පළල අඟල් එකහමාරක් ලකුණු කරා. කර කැඹුර අඟල් 4ක් ලකුණු කරලා මේ විදිහට ඇඳගත්තා. පිටිපස කර මෙතන ඉඳලා මම අඟල් එකහමාරක් පල්ලෙහාට කළා. දැන් මේ අලුත් කර පළල ඉඳලා ඇඳගත්තා. ඉස්සලාම කපන්නේ අපි පිටිපස කර පළල. මම මෙහුවාසි තියාගෙනමයි කැපුවේ. ඊට පස්සේ මම මෙහෙම කට් මාක් එකකුත් දාගන්නවා. දාගෙන මේක මේ විදිහට දිගාරිනවා. දිගාරලා මේ විදිහට දිගාරලා දැන් මේ කට් මාක් දෙක තියෙනවානේ. ඒ දෙකේ හරියට නමා ගන්න. මේ විදිහට නමා ගන්න. ඔයාලට පේනවා මේ ඉදිරිපස මේ පිටිපස. එතකොට මම ඉදිරිපස කර ගැඹුර මේ විදිහට මහුම් වාසි තියලා කපාගෙන යනවා. ඕකේ. මම මෙතනටත් කට් මාක් එකක් දානවා. අපිට මේකේ උරහිස මූට්ටුවක් නැහැ. උරහිස මූට්ටුවක් නැහැ. එකම දේ දැන් අපි මෙතන ලකුණු කරානේ මේ ඉලාස්ටික් එක හැඩයට එන්නේ කියලා අපි ඒක මේ පැත්තටත් ලකුණු කරගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ බලනවා කොතනටද ආවේ අංශය. මොකද ඉලාස්ටික් එක දෙපැත්තටම එක ගානට යවෙන්න තියෙන්න ඕනේ. මෙතන මාක් එක මෙතන මාක් එක. ඕකේ. දැන් බලන්න මෙහෙම දිග හැරියාම මේ විදිහට දිග හැරියාම
අත ඉදිරිපස දැන් ඉලාස්ටික් එක මේ විදිහට දැම්මහම ඉලාස්ටික් එක එන්නේ මේ විදිහට හැඩයට. ඕකේ මේ විදිහට හැඩයට එන්නේ. ඕකේ හොඳම දේ පිටිපස්සටත් ඉලාස්ටික් එක දාන එක. අපි දැන් මොකද ඉස්සලාම කරන්නේ? මේක කන පිට හරවලා මේ විදිහට සයිඩ්ස් දෙකට පින්ස් ගහ ගන්නවා ඉස්සර වෙලා. දැන් මම ඔයගලන්ට පෙන්නනවා මේ බලන්න මම මැහුවා දෙපැත්ත මැහුවා මෙතන ඉඩ තියලා. ඒ වගේම මම එක පැත්තක් මේ අතේ වාටිය මහල ඉවර කරා. මේ බලන්න වාටිය මහනකොට මම අර කිව්වා වගේ මේ විදිහට මෙතනින් පටන් අරගෙන වටේටම ආපහු මෙතනින් ඉවර කරන්න. ඒ ප්‍රමාණයම මේ පැත්තෙත් මහන්න. මම මේ පැත්ත මහුවේ නැහැ. ඔයාලට පෙන්නන්න ඕනේ හින්දා බලන්න මේ විදිහට නමලා හරියටම මේ අංශ මූට්ටුවෙන් පටන් අරගෙන මේ විදිහට මහගෙන යන්න. වටේවට මහලා හරියට මේ අංශ මූට්ටුවෙන්ම ඉවර කරන්න. නමුත් ඔයාලා මේක මහන්න ඉස්සෙල්ලා ඇඳුම ඇඟට දාලා බලන්න මේ අතේ ප්‍රමාණය ඇතිද කියලා. අත ගොඩාක් ලොකුයි වගේ නම් මේ පැත්තෙන් ඇතුළ පේනවා වගේ නම් තව චුට්ටක් මහන්න. අත හිර වෙනවා වගේ නම් තව චුට්ටක් මේ අංශ අඩු කරලා මහගන්න. ඒ වගේ සමහර වෙලාවට ඇඳලා බලලා ඒ වැරදි හරි ගස්ස ගන්න. ඊට පස්සේ දැන් මම මේ පෙන්නන්න යන්නේ. දැන් බලන්න අපි ඉලාස්ටික් එක අල්ලන මේ හැඩේ මං ඇඳගෙන තියෙනවා. මම දැන් පිටිපස්සටත් අද ඉලාස්ටික් එක දානවා. මොකද මේ එතකොට ලස්සනට ඇඟේ ගන්නට හිටිනවා. ඔයාලට ඕනේ නම් ඉලාස්ටික් එක මේ විදිහට මහගෙන යන්න පුළුවන්. මෙහෙම සිග්සැග් දාලා ඒ ටිසල්ලා ඔයගොල්ලන්ගේ ඇඟේ මේ බස්ට් එක යට පපුව යට මිම්ම මේ විදිහට ඉලාස්ටික් එක දාලා ටිකක් ගොඩාක් තද කරන්නේ නැතුව ඔයාලට කම්ෆර්ටබල් විදිහට මේ විදිහට මැනලා අරගෙන ඒ කොටස කපලා ඒ මූට්ටු කරලා ඉවර වෙලා හරියට ඒ කියන්නේ හරියටම වටේටම බෙදිලා යන විදිහට කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේක මේ විදිහට කියමුකෝ. එතකොට මෙතනට පින් එකක් ගහනවා ඉස්සෙල්ලා මෙතනට පින් එකක් ගහනවා මේ පැත්තට පින් එක මැදට හරියට පින් එක ගහනවා පිටිපස්සේ මැදට පින් එක ගහනවා. මේ විදිහට සම්පූර්ණයෙන්ම කොටස් වලට බෙදලා යන විදිහට ඔයගලන්ට ඉලාස්ටික් එක මේ විදිහට පොඩ මෙහෙම ඇදලා මේ ලයින් එක ඇඳලා තියෙන ඒ ලයින් එක දිගේ මහගෙන යන්න පුළුවන්. තව දෙයක් කරන්න පුළුවන්. මෙහෙම ඉලාස්ටික් එක දාන්න නැතුව අපි මේ ටනල් එකක් වගේ මහලා ඒ කියන්නේ හොඳ පැත්තෙන් ටනල් එකක් වගේ මහලා ඒක ඇතුලෙන් පටියක් ඇවලා පටිය Tamanට අවශ්‍ය විදිහට ගැට ගහන්න කරන්නත් පුළුවන්. එහෙම කරනකොට ඔයාලා දැන් මේ පැත්තේ ඇඳගෙන තියෙන්නේ හොඳ පැත්තෙන් මහනකොට පේන්නේ. ඒකට කරන්න පුළුවන් දෙයක් මේ ඇඳපු ලයින් එක දිගේ මේ විදිහට පින්ස් ගහගෙන යන්න මේ විදිහට පින්ස් ගහගෙන ගිහිල්ලා ඔයාලට මේ පැත්තෙන් පේනවා පින් එකනේ. ඒ පින් එක පේනවනේ. පින්ස් තියෙන ගානට මේ විදිහට ලස්සනට ලයින් එක ඇඳගෙන යන්න. එහෙමත් නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. මේ බලන්න මම ලයින් එක සම්පූර්ණයෙන්ම අතේ ටැග් කරා.
පිටිපස්සත් අතේ ටැක් කරා. මේ දිග නූල් දාලා මැහුවා. එතකොට මට හොඳ පිට හරවපුවාම මේ බලන්න නූල් ඇදලානේ තියෙන්නේ. ඒ නූල් ඇදපු දිගේ පයිපින් එක අල්ලගෙන යන්න තියෙන්නේ. පයිපින් එක කපන හැටි මම පෙන්නන්නම් ඔයාලට. මේ බලන්න ඔයගලන්ට මම පොඩි අදහසක් දෙනවා. දැන් පයිපින් එකේ පළල මේ විදිහට ටනල් එකක් කියමුකෝ. මේක මේ විදිහට දෙකට නමලා එක පැත්තක් මේ විදිහට මූට්ටු කරගෙන යනවා ඇඳුමට. ඊට පස්සේ අනිත් පැත්ත මේ විදිහට නමලා මෙහෙම මෙතනින් මහගෙන යනවා. මම ඒක පෙන්නන්න. නමුත් කොහොමද මේ පටි හරියටම ගානට එකම ප්‍රමාණයට එන්න කපාගන්නේ? බලන්න. මම මේ වගේ හදාගෙන තියෙනවා එක එක සයිසස් වලට. කියන්නේ අඟලක පරතරයට, අඟල් එකමාරක, අඟල් 1.1 ওই විදිහට හදාගෙන තියෙනවා. එහෙම හදාගත්තු එකක් අරගෙන ඔයාලට දැන් පටිය අවශ්‍ය පල්ල අවශ්‍යයිනේ. එතකොට මේ විදිහට තියලා මේක කියමුකෝ. මම මේක තියාගන්නවා මේ විදිහට. හරියට එතකොට ඔයගලන්ට ගානට කපා ගන්න පුළුවන්. නැත්තම් මේ ඇදෙන රෙදි වලින් කපන්න ගියාම එහෙට මෙහෙට ඇද වෙනවා. එතකොට මේ හැම පැත්තම එක ගානට එන්නේ නැහැ. මේ රෝලර් කටර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක ඉතාමත් පහසුයි. මෙහෙම තියලා මේක ටිකක් ඝනකම වගේ එකකින් කපා ගන්න. දැන් මේවා ලෑස්ති කරලා හැම වෙලාවෙම තියාගන්න. මේවා තමයි පොඩි පොඩි දේවල් ඔයගලන්ට පහසුවට සහ නීට් එකට මහන්න ඕන නම් තියෙන අයිඩියාස්. දැන් බලන්න මේක මෙහෙම හයියෙන් හොඳට අල්ලගෙන කපාගෙන යන්න. ඔයාලට ගානට පයිපින් එක කැපෙනවා. මේ බලන්න. ඔය විදිහට මේ විදිහට තියලා කපා ගන්න. ඕකේ. දැන් මේ වගේ තව කොටසක් කපා ගන්න. මොකද මේකට ඇඳුමට මදීනේ. අරගෙන මේක මූට්ටු කරගන්න අනිත් කොටසත් එක්කලා. දැන් මේ ලයින් එක මම අතේ ටැක් කරලා තියෙන හින්දා බොහොම ලේසි මට. දැන් මම ඔයගලන්ට මහන විදිය පෙන්වන්න යන්නේ. ඔයාලට දැන් පේනවා මේ බලන්න මම පටියේ එක පැත්තක් මහගෙන ගියා. මෙතන ඇතුළට නැමුවා. මේ විදියට මම අර ඇඳපු රේඛාව දිගේ මහගෙන ගියා. දැන් මේ විදියට නමලා ඊට පස්සේ ආපහු මහුමක් දාගෙන යන්න වටේටම මේ විදියට. මෙතන ඉඩ තියන්න කෝඩ් එක යවන්න. ඒ කියන්නේ අපිට ගැට ගහන්න ඕනේ කෝඩ් එක යවන්න ඉඩ තියලා මේ වටේටම මහගෙන යන්න. දැන් කර මහන හැටි කර මේ විදිහට අරගෙන ඉස්සර වෙලා මනින්න. කොච්චරක් තියනවද කියලා. මේ විදිහට මනගන්න. එතකොට දැන් මෙතන කරෙන් භාගයයිනේ. කරෙන් භාගයයි. මේ විදිහට මනගන්න. දැන් මට 14ක් තියෙනවා. ඒ කියන්නේ 29යි මුළු කර වටේ. එතකොට අපි බෑන්ඩ් එක 29ටම කපන්නේ නැහැ. කපන්න 27 මාරට වගේ. ඒ කියන්නේ නැත්තම් කර ලොකුයි. බෑන්ඩ් එක කරට අල්ලන බෑන්ඩ් එක අඟල් 1.1මාරක් අඩුව කපපුවාම ඔයගලන් අල්ලනකොට බෑන්ඩ් එක මෙහෙම කරේට මේ පයිපින් එක අල්ලනකොට ඉස්සලාම මේ විදිහට කපලා දෙකට නමා ගන්න. දෙකට නමලා මේ විදිහට අල්ලගෙන යන්න. අල්ලනකොට මේ බෑන්ඩ් එක පොඩ්ඩක් ඇදලා අල්ලන්න. චුට්ටක් ගොඩාක් නෙමෙයි. මහන හැම වෙලාවෙම පොඩ ඇදලා එතකොට මෙහිම පොඩ ඇද්දාම මේ අඟල් එකමාර අඩු කොටස ගානට එනවා. ඒ වගේම කර ගානට ඇඟට හේතුලා හිටිනවා. නැත්තම් මේ කර වටේටම ප්‍රමාණයටම කපා ගත්තොත් කර ලොකු වෙනවා. එතකොට ඔන්න ඒ ටිකත් මම ඔයාලට කියලා දුන්නා. දැන් මේ විදිහට ඉස්සලා මහලා ඊට පස්සේ කෝඩ් එක මහමු. කෝඩ් එක උගලන්ට මේ රෙද්දෙන්න පුළුවන්. ඒ කියන්නේ පටියක් මේ විදිහට කපලා
මේ විදිහට කන පිට හරවලා ඉස්සලා මහගෙන ගිහිල්ලා හරවලා ගන්න. අරගෙන මේක ඇතුළට දාන්න. ඊට පස්සේ තියෙන්නේ වාටිය මහන්න. දැන් අපි ටික කරමු. මේ බලන්න මාළේ වුණාට පස්සේ මේ බ්ලවුස් එක තියෙන විදිහ. මේ පටිය මම මේ බෑන්ඩ් එක ඇතුලෙන් යවුවා. කර මම මේ විදිහට කර මම පයිපින් එක නිකන් අල්ලගෙන ගියා ඉස්සලාම අල්ලගෙන ගිහිල්ලා හරියටම පෙරමැද ළඟින් මේ විදිහට මේ බලන්න ඇතුලෙන් මේ විදිහට බැහුවා. එතකොට V shape එක ලස්සනට එනවා. බෙබාර මේකට උරහිසක් නැහැ. බොහෝම ඉක්මනට සරලව මේ මීටර එකක් වගේ රෙද්දකින් මහගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම ඔයගලන්ට කියලා දුන්නේ. ඊළඟ පාර හම් වෙනතුරු ඔබ සැමට බුදු සරණයි. ජීසපීටයි මම සන්ධ්‍යා.